මේ වැක්ස් එක හදන්න ඔයාලට ද්‍රව්‍ය දෙකයි ඕන වෙන්නේ, සීනි සහ ග්ලිසරින්. ඉතින් ඔයාලට සීනි කැමති ප්‍රමාණයකට ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මොකද්ද මේකේ පළවෙනි පියවර කියලා. ඔයාලා මුලින්ම සීනි ටික දිය කරගන්න ඕනේ, වතුර මුකුත් දාන්න නැතුව අඩුම ගින්දරේ සීනි ටික හොඳට දිය කරගන්න ඕනේ මුලින්ම. සීනි ටික දිය වුණාට පස්සේ ඔයාලා ආමත් සීනි එකතු කරගන්න යන්න එපා. එතකොට මේක හරියට හැදෙන්නේ නැති වෙනවා. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ තමයි මේක ගල් වෙන එක, කැටි ගැහෙන එක, ගොඩ දවසක් තියාගන්න බැරි එක. ඉතින් ඔයාලා හරියටම මේ විදිහට හැදුවොත් එහෙම ඔයාලට සතියක් වුණත් මේක තියාගන්න පුළුවන්, ඝන වෙන්නේ නැතුව. මෙන්න මේ විදිහට හොඳට සීනි ටික දිය කරගන්න ඕනේ. ඊට පස්සේ සීනි ටික දිය වුණාට පස්සේ ඔයාලා වතුර ටික ටික එකතු කරගන්න ඕනේ. ඉතින් වතුර මේ දාන වෙලාවට ගොඩක් පරිස්සමෙන්, නැත්නම් මේ රස්නේ ඔයාලගේ අතට එන්න පුළුවන්. වතුර ගොඩක් වැඩි කරගන්නත් එපා. පොඩ පොඩ දාලා හරියට හදාගන්න. ඔයාලා ගන්න සීනි ප්‍රමාණයට ගන්න ඕන වතුර ප්‍රමාණය වෙනස් වෙනවා. ඒ නිසා ටික ටික එකතු කරගන්න වතුර. හරියට හදාගත්තත් ඔයාලට සතිය කාලයක් මේක තියාගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් අනවශ්‍ය රෝම ඉවත් කරන්න රේස වලින්. ඉතින් ඒකෙන් වෙන්නේ කෙස් ගහ මගින් කැපිලා යෑමක් විතරයි. ඉතින් ආමත් පැය 24 කාලයක් තුලදී ආමත් වර්ධනය වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට වැක්ස් කරොත් එහෙම මාසයක් විතර යනවා අනවශ්‍ය රෝම වර්ධනය වෙන්න. මගේ වැක්ස් එක නම් දැන් හරියටම හැදිලා තියෙන්නේ. මෙන්න මේ විදිහට හැන්ද පොඩ්ඩක් උඩට කරාම පල්ලෙහාට නූලක් වගේ ඇදෙනවා නම් වැක්ස් එක හරියටම හැදිලා. අනිත් එක මේ වැක්ස් එක සතියක විතර කාලයක් තියාගන්න පුළුවන් වෙන්නේ මේක හොඳටම නිවුනට පස්සේ තමයි. ඊට පස්සේ ඔයාලා ග්ලිසරින් ටිකක් එකතු කරගන්න ඕනේ. ගොඩක් දෙනෙක් දන්නේ නැහැනේ මේ වැක්ස් එක හදන්න. ඉතින් ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් මේක ෂෙයා කරන්න, එයාලටත් බලන්න. මගේ channel එක subscribe කරොත් එහෙනම් ඉදිරියේදීත් ඔයාලට මේ වගේ වීඩියෝ බලන්න පුළුවන්. හොඳින් නිවුනට පස්සේ මෙන්න මේ වගේ තමයි හරියටම වැක්ස් එක හැදිලා නම් තියෙන්නේ. මේ විදියට හදාගන්නව නම් හරිම ලේසි. ඒ වගේම කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට පාවිච්චි කරන්නත් පුළුවන්. මේ වැක්ස් එක හරියටම හැදිලාද කියලා බලන්න පුළුවන් තව ක්‍රමයක් තමයි ඔයාලා භාජනයකට මේ වැක්ස් එකෙන් ටිකක් දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට නූලක් වගේ ඇදෙනවා නම් වැක්ස් එක හරියටම හැදිලා. ඔයාලා මේ වැක්ස් එක කකුල් වල හරි අත්වල හරි ගන්න කලින් හොඳින් පිරිසිදු කරගන්න ඕනේ. ඊට පස්සේ ඇලෝවෙරා ජෙල් ටිකක් හරි පවුඩර් ටිකක් හරි ගන්න ඕනේ. ඊට පස්සේ මේ රෝම වැවිලා තියෙන දිශාවට තමයි ඔයාලා මේක ආලේප කරන්න ඕනේ. ඊට සමහර අයට මේ විදිහට වැක්ස් කරාම පුංචි බිබිලි දානවා. ඒ වැක්ස් කරපු තැන එහෙම වෙන්නේ මේ වැක්ස් එකෙන් පස්සේ හරියට ඒ තැන් පිරිසිදු කරලා තියාගත්තේ නැති වුනහම. ඒ නිසා ඔයාලා අනවශ්‍ය රෝම ඉවත් කරාම ඒ විවෘත වෙලා තියෙන සිදුරු වලට කුණු දූවිලි යන්නේ නැති වෙන්න වග බලා ගන්න ඕනේ. එහෙමත් නැත්නම් රතු වීමක් වගේ තිබ්බොත් එහෙම අයිස් කියුබ් එකකින් පොඩ්ඩක් තවන්න. මම මේකට පාවිච්චි කරන රෙදි කෑල්ලක්. ඉතින් ඔයාලටත් රෙදි කෑල්ලක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කරාම විරුද්ධ දිශාවට තමයි ඔයාලා අදින්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති හරිම ලේසි. සති දෙකක් වගේ ගියාට පස්සේ ඔයාලට පුළුවන් චාකෝල් වලින් පැක් එකක් දාන්න. මාසෙට එකපාරක් වගේ මේ වැක්ස් එක කරාම හොඳටම ඇති.